Hi boys and girls, ඔයාලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මිස්ටර් පාපා YouTube channel එකට. ඕන ඉතින් අද ගෙනත් තියෙන්නේ හොරර් මාෂු ගේම් ප්ලේ එකක් තමයි ඉතින් අද ගෙනත් තියෙන්නේ. පොඩි දෙයක් කියන්න තියෙනවා, අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. ඔයගේ යාළුවන්ටත් බලන්න. හරි එහෙනම් ඉතින් ඔක්කොම වැඩ දැන් ඉවරයි. අපේ මූව්මන්ට් දාන විදිහ ඉතින් මෙතනින් කියලා දීලා තියෙනවා. හරිද? දැන් අපි මෙන්න මෙතන ඉන්නවා බං, මේ නිකන් ගල් පිළිම ටිකක් තියෙනවා බං මෙතන. හරිද? මෙතන පොතක් තියෙනවා, අපි ඒ පොත ගමු. හරි, මේක ගත්තා අපි. අම්මට සිර මෙන්න මෙතන දොරක් ඇරුණා බං. ඒ මෙතන මේ ගල් පිළිම යන්නේ බං තිබ්බේ. ඒක නෑ බං. හරි බං, එළ මේ මෙතන යතුරක් තියෙනවා. අපි ඒ යතුර ගමු. මකුණු තැලුත් තියෙනවා බං. අපි ජෝකර් කෙනෙක්ගේ මේ අම්මට සිරි. ඒ ෆක්. අඩෝ අපි හිර වුණා බං. ඔව් ෆක්. අඩෝ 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 අඩෝ. ඒ මේක අරින්න පුළුවන් බං. අඩෝ නිකන් බය වෙනවනේ බං. ඔව් ඊ ෆක් ඊ ඊ ඊ අඩෝ අඩෝ මේ ගල් පිළිම මෙතන තිබ්බේ නෑනේ බං. අඩෝ නෝ බං. ඔයි ඔයි ගහනවත් දන්නේ නෑ නේ බං මුන්. නෑ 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 නෑ. අවුලක් නෑ අවුලක් නෑ. අපි මෙන්න මේ පැත්තට යමු. අපි පැත්තට හැරෙනවද කියලා බලමු. නෑ නේ බං. එහෙම හැරෙන්නෙත් නෑ බං. හරි හරි මෙන්න මෙතන දොරක් තියෙනවා. මේකේ ගහයිද දන්නේ නෑ. නෑ නෑ ඒකේ ගහන්නෙත් නෑ. හරිද? ඉතින් ගායිස් මෙන්න මෙතන දොර තියෙනවා. අම්මෝ, යතුර ඔබන්න. හරිද? යතුර ඔබලා බැක් වෙන්න. නෑ නෑ යතුර ඔබන්න කියනවා. හරිද? යතුර ඔබලා තමයි බැක් වෙන්න ඕනේ. ඊට පස්සේ මේ දොර අරගන්න පුළුවන්. හරිද? ගායිස් පොඩි දෙයක් කියනවා, මේ ගේම් එක පට්ට ආතල්. හරිද? ඔයාලා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න ඕනේ. හරිද? නැත්තම් ඉතින් මං උඹලත් එක්ක තරහයි බං. හරිද? අඩෝ නිකන් ජෝකර් කෙනෙක්ගේ සද්දයක් ඇහෙනවනේ බං. අඩෝ අඩෝ ෆක් බං. ඒ ළඟට යන්න යන්න තමයි බං ජෝකර්ගේ සද්ද ඇහෙන්නේ. හරිද? ඔව් ෆක්. ඊ ඊ ඊ ළඟ ඉන්නවා ළඟ ඉන්නවා. මේ දොර අරින්න බලමු. නෑ බං ඒකත් බෑනේ බං. අඩෝ මේ ළඟින්ම තමයි බං සද්ද ඇහෙන්නේ. ඊ මට හොයාගන්න බෑනේ බං. ටක් ගාලා බං, ටක් ගාලා බං. එනවද කොහෙද බං, එනවද කොහෙද ටක් ගාලා යමන්. අම්මෝ ෆක් බං. ඊ දොර වහලා බං, දොර වහලා. අඩෝ දොර අරගන්නත් බෑනේ බං. අඩෝ ෆක් බං. ඕ නෑ හැරිලා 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 යමන් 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 යමන්. ඒ ඊවත් බං, ඒ එනවද කියලා බලමුද? ඒ නෑනේ බං ඔය ඔයි. අඩෝ නෑනේ. මං දොර ගාව ටස් ගාලා ආවා බං. හරිද? මේ අපි චුට්ටක් ඔළුව දාලා බලමු මොන පැත්තෙන්ද සද්ද එන්නේ කියලා. අඩෝ මෙතන බිත්තියක්නේ බං තියෙන්නේ. ඒ සද්ද ආවේ කොහෙන්ද? ඕ ඕ ෆක්. ඒ ඒ අඩෝ අඩෝ ෆක්. අඩෝ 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 මේ කවුද බං මේ නාගියා? අඩෝ නෝ බං කයිත් දන්නේ නෑ මාව. අඩෝ මේ ඇයි බං මේ ලං වෙන්න එන්න එන්න? අඩෝ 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 ෆක්. අඩෝ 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 මූ ලං වෙන්න උම් එකක් දෙන්නද බං? අඩෝ ෆක් බං. අඩෝ අඩෝ පට්ට මේ අර ගේම් එකක් උඹලා ගහන්න ඕනේ ගේම් එකක්. හරිද? ඉස්සරහටත් අපි යන් දැන් ගේම් එකේ. හරි බං මේ පැත්තේ දොරක් තියෙනවා. අඩෝ ඒ මේ කෙල්ල බං මෙතෙන්ට ඇවිල්ලා බං අර හිටපු එකි. හරි බං මේ මෙතන දොර ඇරලා ඈ. අඩෝ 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 මේ ජෝකර් කෙනෙක් ඉන්නවා. හරිද? ජෝකර් කෙනෙක් ඉන්නවා. මේ අපිට ගහයිද බං? ඒ ෆක්. අඩේ ගෑණියේ ගහයිද අපිට? හරි බං එළ ගහන්න නැති සීන් එකක් තියෙන්නේ. මෙන්න මෙතන දොර, මේ දොර වහලා බං. හරිද? මේ දොර වහලා. හරි බං එළ මේ මේ වගේ මේ පොඩි පොඩි ටාස්ක් ටිකක් තියෙනවා. ඒ ටික කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. අපි ටක් ගාලා ඒ ටික කම්ප්ලීට් කරමු. ඒ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා ඉවරනට පස්සේ ජෝකර් මැරිලා ගියා බං. හරිද? අපිට මල් දෙකකුත් දුන්නා මේක. හරි බං එළ මේ දොර ගන්නත් බෑ. මං හිතන්නේ අරක අම්මට සිරි අරක ලං වෙනවා. ඒ දොරක් ඇහුණා බං. අඩෝ ෆක් බං. ඊ ඊ ඊ. අඩේ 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 අඩේ. ඒ බලු වැඩ කරන්න එපා බං. මේ මෙතනින් නතර වෙයිද දන්නේ. ඊ අයියෝ දොර අරින්නත් බෑනේ බං. අඩෝ ෆක්. අඩෝ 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 ඉවරයි ඉවරයි ඉවරයි. අඩෝ ඉවරයි බං. අඩෝ නෝ බං අයියෝ. බැස්ස බං අයියෝ. ඉවරයිනේ. ඉවරයි එක මලක් ඉවර යන්නේ. හරි. ඒක පර වෙලා ගියා බං. හරිද? මැරිලත් ගියා බං. ආයෙ මුලින් ඉඳන් බං. හරිද? හරි ගයිස් ඉතින් මම ආයෙත් ආවා. අම්මට සිරි සෝනකින් බං මේ ආ එන්නේ බං මං සෝහනකින් ආවේ. හරිද? උඹලා මේ මට ටෝක් කරන් එන්න එපා. මං මේ යකෙක්. හරිද? යකෙක්. හරි බං එළ මෙන්න මෙතන බැජ් එකක් තියෙනවා. අපි ඒ බැජ් එක ගමු. මොනවද දන්නේ ඉතින් ඒකෙන් වෙන්නේ. හරි බං එළ ඒ බැජ් එක ගත්තා අපි. අඩෝ මේ මිනිහ හෙල්ලෙනවා අඩෝ. අඩෝ උන් බලන් ඈ. ඒ මේ මිනිහ හෙල්ලෙනවා බං. උන් ඈ. ඔන්න ඔහොම කරපුවාම හෙල්ලෙනවා ඈ. ඉඳන් ටක් ගාලා බලමු අපි. අර බලහන්. ඒ බලහන් කේ අඩෝ මරු ඈ. සුපිරි ගේම් එකක් බං මේක ඈ. අඩෝ මී බලහන්. අඩෝ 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 සුපිරි සුපිරියක් සුපිරියක් ගයිස්. හරි බං එළ මෙන්න මෙතන හැක් තියෙනවා මේ. හරි හරි ඒක වැඩක් නෑ ඒක වැඩක් නෑ. ඒකෙන් ගන්න බෑ. මේක හෙල්ලෙනවද දන්නේ නෑ බං.. මේක නම් හෙල්ලෙන්නේ නෑ වගේ බං. ඒක හෙල්ලෙන්නේ නෑ. අපි හරි හෙල්ලෙන්න ඕනෙත් නෑ බං. මේ ගිනි උදුනේ මොකක් හරි ගන්න දෙනවද දන්නේ නෑ. හරි ඒ ගිනි උදුනේ මොනවත් නෑ බං අපිට ගන්න. අම්මට සිරි සොම්බියෙක් යනවා බං. අඩු අඩු අඩු. මෙතන මොනවත් නෑනේ ගන්න. සොම්බියා අම්මට සිරි මේ යනවා බං. අඩෝ නෝ බං. ඒ සොම්බියා යනකන් ඉමු හරිද? මේ පැත්තට ගිහින් අපි ටක් ගාලා එහා පැත්තට පනිමු මේ දොර අරගෙන හරිද? තාම නෑනේ බං ගොඩක් වෙලා යයිද බං මූ එන්නේ? මෙහෙන් ගියා ගියා ගියා. අපි සෙනකයන් අපි සෙනකයන්. අඩු අඩු ෆක් මේ මෙතෙන්ට යන්නේ සෙනකයන් සෙනකයන්. අඩෝ ඒක අරගන්න බෑ බං හරිද? යා අතන මේ දොරක් තියෙන එක අරින්න පුළුවන් නේද නෑ. හරි බං එල්ල අපි ගියා එහෙනම්. මේ බං අඩෝ ගැහුවා බං. ඒ කවුද බං ගහන්නේ? මේක ඇයිද දන්නේ නෑ මෙතන. නෑ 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 නෑ. අඩෝ හොඳ වෙලාවට එකක් ගැහුවේ ඈ ඌ. මේ බං රජ්ජුරුවෝ. අඩෝ මූ තාම පණ අදිනවා බං. මගේ ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්න තියෙනවා බං. අපි ඒ ටික කම්ප්ලීට් කරමු ටක් ගාලා. ඒ ටාස්ක් ටිකත් කම්ප්ලීට් කරා. ඒ වගේම මෙන්න මෙතන දොරක් තියෙනවා. අපි දොර අරින්න බලමු මොකද්ද වෙන්නේ කියලා. දොර අරින්න බෑ බං. අත අයියා අර දොරත් වැහිලා බං. අඩු ෆක්. අඩු නෝ බං. මේක අරපන් අරපන්. අර වෙනවා අර වෙනවා අර වෙනවා. අඩු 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 මට ගහන්න එක්කුත් නෑ. මේ ඔක්කොම ලොක් වෙලා තියෙන්නේ බං. අම්මෝ අම්මෝ නෑ බං ලොක් වෙලා නෑ බං. මේ මෙතන ලොක් එක කියලා ටක් ගාලා බං ටක් ගාලා බං. අරු එන්න කලින් යමන්. අඩු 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 අඩු. ඒ මේ මෙතන මොකුන් ඉඳීද දන්නේ නෑ බං. ෆක්. ලස්සන බං එතන. මෙතන අයිස් බලයක් මොකක් හරි තියෙනවා බං හරිද? හරි අර තැන ලොක් එක කඩවුවා අපි එහෙම කොහොම හරි කරලා. හරි බං. අඩෝ මේ බලන්. මේ එතන චුට්ටක් බං සර්ච් කරමු. ඊට පස්සේ යමන් මෙන්න මෙතනට. ඒ කන්නඩියෙන් එහා පැත්තේ තව එකක් බං. අඩෝ නෝ බං. අරකයි මේකයි දෙකම එකයි බං. ලස්සනයි බං මෙතන ඒ වුණාට. මේ මෙතන මොකද්ද කෑල්ලක් තියෙනවා. අපි ඒ කෑල්ල ගමු. නිකන් ටීක් බෝල් එකට පොල්ලක් ගහලා වගේ බං හරිද? අපි බොක්ස් එකට ගියා ඒක හරිද? හරි බං ඒක අපිට අදාළ නෑ හරිද? ආතල් ගන්න එපා. වැඩි මේ බය වෙලා ඉන්න වෙලාවේ අම්මට සිරි මෙන්න මෙතෙන්ට හයි කරන්න බං තියෙන්නේ. අපි මේක හයි කරමු. හරිද? මෙතන බලමු මේ මොකෙක් හරි එනවා. ඒක අමුතු සද්ද එනවා. ආම් බං අරු. අර අපිට මට හීනෙන් පෙවුනේ බං ඌ තමා. ඌ ඉන්නවා බිත්තියේ බං. හරි හරි ඒවා අදාළ නෑ. ඌගේ ෆොටෝ එකක් බං ඒ තියෙන්නේ. හරි මේක අපි ඔබලා අපි මෙන්න මේක අපි සෙට් කරමු හරිද? ඊට පස්සේ එකෙන් එකට අපි පල්ලෙහාට දාමු. හරි එකයි තව දෙකක් තියෙනවා. අපි ඒකත් පල්ලෙහාට දාමු. දැන් කිසිදු වෙනසක් වෙන්නේ නෑ තාම. හරිද? මේක දැම්මට පස්සේ මේ කඩා වැටෙයිද දන්නේ. අඩෝ ෆක්. ඒ මොකක් සද්දයක් එනවනේ බං කොහෙන් හරි. අම්මට සිරි සොම්බියෙක්. ඊ ෆක්. අඩෝ අඩෝ සොම්බියෙක් නෙමෙයි බං මමියෙක් මමියක්. අඩෝ මමියෙක්ලු. මමියක් යකෝ මේ. අම්මට සිරි වෙනවෑ. අඩෝ මේ අපේ අත් බලයක් තියෙනවා බං හරිද? මේ නිකන් අයිස් කරන්න වගේ අකුණක් ගහන්න වගේ. අයිස් කරන්න බං තියෙන්නේ. අපි ඒක මුට ගහමු. ඕ වැදෙයිද දන්නේ නෑ බං. හරි බං ගැහුවා. ඊ නෑනේ බං උට වැදුනේ. ඌ ගල් වෙලද බං ඉන්නේ? යමන් බලන් ළඟට චුට්ටක්. යමයි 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 හිමීට අපිට ගැහුවා. ගැහුවා. අම්මෝ මේක ගැහුවා ගියාන්කෝ. පොඩ්ඩක් මුව කනවා මං අද. වරෙන් දැන් වරෙන්. ඒ මේ මෙතනින් කැපෙමුද බං එක්කෝ. නෑ මුට ගහලා යන්නේ. උගේ පිටිපස්සේ මොනවදෝ තියෙනවා බං නිකන්. මේ මුට ගහන්න එකක් නැද කඩුවක් වගේ එකක්. ඒ උඹ උඹවත් දියන්කෝ බං අපිට කඩුවක්වත්. හරි බං ඉතින් උන් දෙන්නේ නෑ බං. අපිට හොයාගෙන තමයි ඉතින් අපි ගහන්න ඕන උට හරිද? මුට කොහමද ගහන්නේ? අපි ළඟට ගිහින් චුට්ටක් ළඟට ගිහින් මෙන්න මුට ගහමු මේකෙන් හරිද? එකපාරම ගල් කරලා දාමු. හරි බං එල. හරි ඌව ගල් කරා බං හරිද? අපිට දැන් කඩන්න තියෙන ඉතින්. හරි බං ඊසි බං ඊසි. උඹලා මට කියනවද? යකෝ මං මේ හොර ගේම් ගහලා තියෙන කලින්. බොරු ඈ නෑ මං ගහලා නෑ එහෙම මේ උඹලට ආදල්යක් දුන්නේ ඒකත්. අඩෝ මීයෙක් වෙන්න පුළුවන් ඈ මං හිතන්නේ මෙතන මීයා වෙලා මේ රින්ගන්න තියෙන්නේ. හරි බං එල මේ මොකද්ද බං? අඩෝ වැන්න ගියාන්කෝ. අඩෝ බලන්න කලින් වැන්න කියන් ඊ මැණික් කැට තියෙනවා බං. අපි උස්සමු උස්සමු මැණික් කැට ටික. හරි බං එල. මෙතන මොකද්ද කරන්න තියෙන්නේ අඩේ? අඩෝ සොම්බියෙක් ආවා. ෆක් බං. ඕ බ්‍රදර්. අයියෝ ඉවරයි ඉවරයි. අඩෝ මීයාගෙන් ගහන්න බෑනේ දැන් අරුගෙන් අරන් මෙන්න මේකෙන් ගහන්න වෙනවා. ගහපන් මුට. ඌ ගැහුවා. කුඩු බං ඊසි. කුඩු කරා මම. ඕවා ඊසි බං. උඹලා දන්නේ නෑ බං මගේ හැටි. අඩෝ අඩෝ ෆක් බං දෙන්නෙක් එනවා දෙන්නේ. අයියෝ ඉවරයි. අඩෝ දැන් දෙන්නටම ගහන්න වෙනවා හරිද? කෝ අනිත් එක. අනිත් එක මම පිටිපස්සේ හරිද? මේ අර අයියෝ අරක ලෝඩ් වෙන්නෙත් නෑ බං. අඩෝ ටක් ගාලා ලෝඩ් වියන් ලෝඩ් වියන් ලෝඩ් වියන් ගැහුවා ගැහුවා ගැහුවා. අඩෝ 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 ෆක්. අඩෝ ෆක් අඩෝ. අඩෝ මැරෙන්න වෙනවා දැන් නම් මැරෙන්න වෙනවා වගේ. අඩෝ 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 නෝ බං. අයියෝ අඩෝ ගහයි වගේ දැන් නම් බං. අඩෝ ටක් ගාලා මං, ටක් ගාලා මං, ටක් ගාලා මං. අඩෝ අඩෝ ටක් ගාලා මං. අඩෝ එළියට යන්න තැනක් නැද්ද බං මේකේ? අඩෝ බං එළියට යන්න තැනක් නෑ. අඩෝ හිර වුණා බං, හිර වුණා. අයියෝ හිර වුණා, හිර වුණා. අඩෝ මීයා හිර වුණා බං. අඩෝ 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 ගැහුවා. ඊ අඩෝ ෆක් බං. ඔබා ගන්න බැරි වුණානේ. අයියෝ ෂිට් බං. ආයි මුලින් ඉඳන් ගහන්න වෙනවා බං. අඩෝ ලේකා, අඩෝ අර මලත් මැරුණා බං, අර මලත් මැරුණා. අයියෝ බං. ගයිස් ඉතින් ආයෙත් අලුත් මැච් එකකින් අපි ආවා. ටක් ගාලා මෙන්න මේක උඩට නැග ගන්න ඕනේ බං. හරිද? මේ අපිට උඩ ඉඳන් ගහ ගන්න පුළුවන්. හරිද? මුන් උඩට නගීත් දන්නෙත් නෑ බං. හරිද? මෙන්න මේ ඔය සොම්බිලාට මේ නගින්න බෑද කොහෙද බං? මං නම් දන්නේ නෑ වැඩිය. නගින්න පුළුවන්ද කොහෙද බං? හරිද? එන විදියට නම් නගින්න පුළුවන්. ටක් ගාලා අපි මෙන්න මේ සීතල කරන ගේ මැජික් බලෙන් මේකට ගහමු. හරිද? හරි බං, එළ ඌ මැරුණා. අපි බං අපි මැච් එක දින්නා. අඩෝ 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 තව එකෙක් එනවා බං. අඩෝ ෆක් බං. ඊ තව ඊ ඩබලක් එනවා බං. හරිද? මේක නම් ගහන්න බැරි වෙයි වගේ මං නම් හිතෙන විදිහට මේ මෙතනින් උඩින් නගින්න පුළුවන් දන්නේ නෑ බං. අඩෝ එතන වහලා බං. මේ මෙතෙන්ට වෙලා එමු හරිද? රැකගෙන ආයේ තව එකෙක් එනවනේ බං. අඩෝ එක්ක දුවමු බං. හරිද? දුවලා ඉවරලා මේ ගහමු උන් දෙන්නටම. හරිද? මේ උන් දෙන්නෙක් නේ එන්නේ, දෙන්නෙක් එන්නේ. ඕ ෆක්, ඕ ෆක්. අඩෝ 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 එකෙක් එනවා, එකෙක් එනවා. මේ උට ගහ ගන්න තිබ්බනම් හරි ටක්ස් ගාලා ඈ. මුට ගහලා ඉවරලා අරුවට ගහන්න. අඩෝ අඩෝ ෆක්, අයියෝ ෆක් බං මේ බිත්තියටනේ වැදුනේ බං. අඩෝ අඩෝ සික් බං. ඒ දුවපන් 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 දැන් ගුටි කන්න එනවා දුවපන් දුවපන්. ඒ මේකේ අසරව රිංගගමුද? එක්ක ඕනේ නෑ බං. ඒ මේ මුට ගහමු හරිද? මේ අඩෝ මේ ටක් ගාලා පිරියම් බං. හරි හරි බං හරි සීතල කරන එක පිරුණා බං. හරිද? දැන් ඉතින් දෙන්න තමා තියෙන්නේ මුට. දුන්නා. ඉවරයි ඉවරයි. දැන් ටක් ගාලා කැපෙන්න ඕනේ බං මෙතනින්. හරිද? මෙතනින් කැපිලි වෙලා මේ අරුට ගහන්න ඕනේ වෙනම ගිහින්. අඩෝ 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 පස්සෙන් එනවා පස්සෙන් එනවා පස්සෙන් එනවා. අඩෝ අඩෝ ඊ හිර වුණා හිර වුණා. අඩෝ ෆක් බං. ඊ ගැහුවා බං ගැහුවා ගැහුවා. අඩෝ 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 මීයෙක් මීයෙක් ගියාන් ටක් ගාලා දුවපන් ටක් ගාලා දුවපන්. අඩෝ තව එකයි වදින්න ඕනේ බං. අඩෝ දුවපන් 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 දුවපන්. අඩෝ නෝ බං. ඊ දැම්ම කණ්ඩ බෑ බං. දුවපන් දුවපන්. අඩෝ නෝ බං. හරි බං එල හරි හරි හරි. කොහොම හරි කරලා ඉතින් උඩට නැගගත්ත ගයිස්. හරි බං එල මේ අරූ කෝ අම්මට සිරි ළඟටම ඇවිල්ලා ගහපන් මුට ගහපන් ඉවරයි. ඊසි බං ඊසි මුන් මුන් ඊසි. අඩෝ දැන් කවුද ඉන්නේ? අඩෝ තව එකෙක්. එකයි අඩෝ දෙකයි අඩෝ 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 තුන් දෙනෙක් ඉන්නවා ගයිස්. අපිට ගහන්න අද නම් ඉවරයි. ලේකත් නෑ ගයිස් ඉතින්. අයියෝ ෆක් බ්‍රදර් ෆක්. අඩෝ නෝ බං දුවපන්. ඒ දුවන්නෙත් නෑ බං මූ. දුවපන්. හරි බං මීයා දාගත්තා. මේ මීයාගෙන් වන් නගින්න බෑද බං මේකේ උඩට? අඩෝ ෆක් බං. අඩෝ වාන් එනවා කියහන්කෝ. අපි ටක් ගාලා මෙන්න මේක තියාගෙන ඉමු. දෙමු මුන්ගේ ඔලු කොටු කුඩු වෙන්න. හරිද ගයිස්? ඔය එනවා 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 එනවා. මුන් දෙන්නට එක සැර ගහන්න තිබ්බනම් බං හරි ඈ. වරෙන් වරෙන් දැන් වරෙන් ගැහුවා ගැහුවා. අඩෝ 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 පැනපන් පැනපන් පැනපන්. අම්මෝ නෑ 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 ගැහුවේ නෑ ගැහුවේ නෑ. හොඳ වෙලාවට බං. අඩෝ අඩෝ දුවපන් දුවපන්. ඒ හිර වෙනවා බං මේ ගල්. දුවපන් දුවපන්. අඩෝ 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 ෆක් බං. අඩෝ කණ්ඩ නම් බෑ බං මේ අන්තිම එකේ ඉන්නේ. කණ්ඩ නම් බෑ. අඩෝ මේකේ අස්සට වචන බෑ. අඩෝ යන්න බෑනේ බං. යම යම ලං වෙනවා ළඟම එනවා ළඟම එනවා. අඩෝ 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 හරි හරි ලෝඩ් වුණා ලෝඩ් වුණා. දැන් දෙනවා මුට ගැලවිලා යන්න මුගේ ඔලු කට්ට කුඩු වෙන්න. ගහපන් ගහපන්. හරි බං එල. හරි දැන් මේ මුට ගහ ගන්න තිබ්බනම් හරි බං ඈ. අම්මට සිරි පස්සෙන් එනවා පස්සෙන් එනවා. ටක් ගාලා මං ටක් ගාලා මං. අඩෝ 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 ටක් ගාලා ලෝඩ් වියන් ටක් ගාලා ලෝඩ් වියන්. අඩෝ නෝ බං මේක ලෝඩ් වෙන්න වෙලා යනවා බං. ආ හරි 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 හරි. ආ එනවා එනවා. දැන් වරෙන් දැන් වරෙන් මේ අන්තිම එක වරෙන් උඹ ගල් කරලා කුඩු කරලා දාන්න වරෙන් වරෙන්. හරි බං එල ඉවරයි. ඊසි බං ඊසි. උඹලා බය වුණාද? නෑ ඊසි. අඩෝ අඩෝ ෆක් බං. ඔව් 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 අම්මට මේ ඒ සොම්බියෙක්ද බං මූ? අම්මට යකෙක් එන්නේ බං යකෙක් එන්නේ පාවි පාවි හරිද? අඩෝ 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 ඊ මොකද මේ රතු පාට අඩෝ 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 ගැහුවා. ඊ ඊ දුවපන් දුවපන්. ඊ අඩෝ ගැහුවානේ බං. ගයිස් දුක හිතෙන කතාවක් කියන්න තියෙනවා. අපි ආයෙ මුලින් ඉඳලා ගහන්න ඕනේ බං. අයියෝ ෆක් බ්‍රදර්ස්. අයියෝ ආයෙ මුලින් ඉඳන් ගහපල්ලා. හරි හරි ඉතින් දැන් ගහන්න තමයි ඉතින් තියෙන්නේ මුලින් ඉඳන්. හරි බ්‍රදර් අපි මේක තියාගමු ටස් ගාලා මෙතනින්. ෆක් කොහෙන් ඒද? අඩෝ ආයේ මේ ඊ අඩෝ ආයේ මේ සතාට ගහන්න තියෙන්නේ බං. අඩෝ ගහමු බං, ගහමු වරෙන්. දැන් වරෙන්. හරි බං ගැහුවා. ඌ ගියා බං. ඒ චාරර් බං, හරිද චාරර් උඹ. අඩෝ අඩෝ එනවා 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 ෆක් බං. අඩෝ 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 අඩෝ. අඩෝ හැංගියා හැංගියා. අඩෝ මේ මුට නම් ගහන්න බෑ, මේ බලහන්කො බං. ඌ ඈතට යන්න ඕනේ බං. උයි අඩෝ අඩෝ අඩෝ. අඩෝ අයි වැදුනා බං. ඊ බලහන්කො බෑනේ බං කරන්න මූත් එක්ක. මේ මුට හරි අපි ආයෙ කල් ලෝඩ් වුණා බං හරිද? දෙනවා වරෙන් වරෙන් වරෙන්. ඔව් ඔව් ඊ ගහපන්. අඩෝ ඒක මිස් වුණානේ ගයිස්. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. බයි බයි ගයිස්. ඔයාලට මං ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා..